සමගි ජන බලවේගයේ මහලේකම් ගරු රංජිත් මැද්දුම් බණ්ඩාර මැතිතුමනි මිත්‍රවරුනි ඊයේ රජය ප්‍රකාශයට පත් කළා දේශබන්දු තෙන්නකෝන් මැතිතුමා ශ්‍රී ලංකාවේ පොලිස්පති හැටියට පත් කළා කියා. මේ පත්වීම කෙරෙන්නේ ගරු ජනාධිපතිතුමා විසින්. හැබැයි ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ බොහොම පැහැදිලිව සඳහන් වෙලා තිබෙනවා ජනාධිපතිවරයාට මේ පත්වීම කරන්නට පුළුවන් වන්නේ ව්‍යවස්ථා සභාවේ අනුමැතිය ලබාගෙන. ව්‍යවස්ථා සභාවේ අනුමැතිය අනිවාර්ය අවශ්‍යතාවය. ඒ අනුමැතිය නැතිව නිත්‍යානුකූල ලෙස පොලිස්පතිතුමා පත් කරන්නට පුළුවන් කමක් නැහැ. දැන් ඊයේ ව්‍යවස්ථා සභාව රැස් වුණා. ව්‍යවස්ථා සභාවේ අනුමැතිය ලබා ගැනීම සඳහා ඡන්ද 5ක් අවශ්‍යයි. සමාජිකයන් 5 දෙනෙක් මේ පත්වීමට පක්ෂව ඡන්දය ප්‍රකාශ කළ යුතුයි. දැන් ඊයේ ව්‍යවස්ථා සභාවේ ඡන්ද ප්‍රකාශ වීම බෙදුනේ මේ විදියටයි. පක්ෂව සමාජිකයන් 4 දෙනෙක් ඡන්දය දුන්නා. විපක්ෂව ඒ කියන්නේ විරුද්ධව සමාජිකයන් 2 දෙනෙක් ඡන්දය දුන්නා. සිවිල් සමාජය නියෝජනය කරන සමාජිකයන් 2 දෙනෙකු පැමිණ සිටියේ නැහැ. එතකොට දේශබන්දු තෙන්නකෝන් මැතිතුමා පොලිස්පති හැටියට පත් කිරීමට ගරු ජනාධිපතිතුමා කරපු යෝජනාවට පක්ෂව ව්‍යවස්ථා සභාවේ ලැබුණේ ඡන්ද 4ක් පමණයි. හැබැයි ඡන්ද 5ක් අවශ්‍යයි. 5 වෙනි ඡන්දය කොහොමද ලැබුණේ? 5 වෙනි ඡන්දය ලැබුණේ ගරු කතානායකතුමාගෙන්. කතානායකතුමා ඡන්දය දුන්නා. මේකට පක්ෂව. එතකොට තමයි ඡන්ද 5ක් එකතු වුණේ. හැබැයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ තත්ත්වය ඉතාමත් පැහැදිලි. ගරු කතානායකතුමාට ඡන්දය දීමට පුළුවන් කමක් තිබුණේ නැහැ. කිසිසේත් එතුමාගේ ඡන්දය ඊයේ ප්‍රකාශ කිරීමට ශ්‍රී ලංකා නීතිය යටතේ පුළුවන් කමක් තිබුණේ නැහැ. ඒක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ බොහොම පැහැදිලිව සඳහන් වනවා. 41 යන්න කියන වගන්තියේ 5 වන ඡේදයේ මෙන්න මෙහෙම සඳහන් වෙනවා. සභාපතිවරයාට හෝ රැස්වීමේ මූලාසනය දරන වෙනත් සමාජිකයාට මුල් ඡන්දයක් නොමැති නමුත් සභාවේ යම් රැස්වීමකදී තීරණය කරනු ලැබිය යුතු යම් ප්‍රශ්නයක් සඳහා සමව ඡන්දය ලැබුණු අවස්ථාවකදී සභාපතිවරයාට හෝ රැස්වීමේ මූලාසනය දරන වෙනත් සමාජිකයාට තීරක ඡන්දයක් තිබිය යුත්තේය. දැන් ඊයේ ව්‍යවස්ථා සභාවේ මූලාසනය ලැබුවේ ගරු කතානායකතුමා. ඒකට එතුමා තමයි සභාපතිවරයා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් බොහොම පැහැදිලිව සඳහන් වනවා එතුමාට මුල් ඡන්දයක් නොමැත. එතුමා ඊයේ ප්‍රකාශයට පත් කළේ මුල් ඡන්දයක්. ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අමුවේ උල්ලංඝනය කරමින්. එතුමාට නැති ඡන්දයක් එතුමා ප්‍රකාශ කළා. මුල් ඡන්දයක් නැහැ කියලා බොහොම පැහැදිලිව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ සඳහන් වෙනවා. එහෙනම් එතුමාට ඡන්දය දෙන්න පුළුවන් වන්නේ එක අවස්ථාවකදී පමණයි. මොකක්ද ඒ අවස්ථාව? සමව ඡන්දය බෙදුණා. සමව ඡන්දය බෙදුණු අවස්ථාවලදී කතානායකතුමා ව්‍යවස්ථා සභාවේ සභාපතිවරයා හැටියට එතුමාට එවන් අවස්ථාවකදී පමණක් වෙන අවස්ථාවකදී නෙමෙයි ඒ විදිහේ අවස්ථාවකදී පමණක් එතුමාට තීරක ඡන්දයක් දෙන්න පුළුවන්. මුල් ඡන්දයක් දෙන්න බෑ. සමව ඡන්ද බෙදුණු අවස්ථාවකදී පමණක් තීරක ඡන්දයක් දෙන්න පුළුවන් කියලා ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 41 යන්න 5 වගන්තියේ බොහොම පැහැදිලිව සඳහන් වෙනවා. ඒතර ඊයේ කිසිසේත් සමව ඡන්දය බෙදීමක් තිබුණේ නැහැ. එහෙනම් ගරු කතානායකතුමා ඊයේ හැසිරුණේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඍජුව උල්ලංඝනය කරමින්.
එතකොට එතුමා පමණක් නෙවෙයි. ආණ්ඩුව ව්‍යවස්ථාව උල්ලංඝනය කළා තව පුද්ගලයෙක්. ඒ පුද්ගලයා තමයි ව්‍යවස්ථා සභාවේ ලේකම්තුමා. ව්‍යවස්ථා සභාවේ ලේකම්තුමා ජනාධිපති කාර්යාලයට දැනුම් දුන්නා ව්‍යවස්ථා සභාව දේශබන්දු තෙන්නකෝන් මැතිතුමාගේ පත්වීම පිළිබඳ යෝජනාව අනුමත කළා කියලා ව්‍යවස්ථා සභාවේ ලේකම්තුමා ජනාධිපති ලේකම්ට දැනුම් දුන්නා. ඒ කියන්නේ එතුමා සාවද්‍ය ප්‍රකාශයක් කළේ. අනුමැතියක් ලැබුණේ නැහැ. එම නිසා ගරු කතානායකතුමා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව චේතනාන්විතව උල්ලංඝනය කළා සේම ව්‍යවස්ථා සභාවේ ලේකම්තුමාත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනිව කටයුතු කිරීමේ වරදට වගකීම බාරගත යුතුයි. එතුමාට විරුද්ධවත් අපි සුදුසු ක්‍රියාමාර්ග ගන්නවා ශ්‍රී ලංකා අධිකරණය හමුවේ. එතකොට මෙන්න මේක තමයි බොහොම පැහැදිලි තත්ත්වය. ගරු ජනාධිපතිතුමාට මේ පත්වීම කරන්නට බෑ ව්‍යවස්ථා සභාවේ අනුමැතිය නැතිව. ව්‍යවස්ථා සභාවේ අනුමැතිය ලබා ගැනීම සඳහා ඡන්ද 5ක් අවශ්‍යයි. තුනේ ඡන්ද 4යි. කතානායකතුමාගේ ඡන්දය වළංගු ඡන්දයක් නොවේ. නීති විරෝධී ඡන්දයක්. එම නිසා ව්‍යවස්ථා සභාවේ අනුමැතිය තිබුණේ නැහැ. ව්‍යවස්ථා සභාවේ අනුමැතියෙන් තොරව නිත්‍යානුකූල ලෙස මේ පත්වීම කරන්න පුළුවන් කමක් නැහැ. එම නිසා මේ පත්වීම නීති විරෝධී මේක වළංගු පත්වීමක් නෙවෙයි. දේශබන්දු තෙන්නකෝන් මැතිතුමා ශ්‍රී ලංකාවේ පොලිස්පති හැටියට පත්වීම ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි ඒක කිසිසේත් නිත්‍යානුකූල පත්වීමක් නෙවෙයි. ඇයි මේවා ඔක්කොම ලහි ලහියේ ඊයේ කරුණේ? ඒකට හේතුව තමයි අද සිවිල් සමාජය නියෝජනය කරන සංවිධාන කිහිපයක් ශ්‍රේෂ්ඨාධිකරණයේ ඉදිරියේ මානව හිමිකම් නඩුවක් ඉදිරිපත් කළා තිබුණා මේ පත්වීමට විරුද්ධව. දේශබන්දු තෙන්නකෝන් මැතිතුමා පොලිස්පති හැටියට පත්වීමට විරුද්ධව සංවිධාන කිහිපයක් ශ්‍රේෂ්ඨාධිකරණයේ ගිහිල්ලා තිබුණා. ඒ නඩු අද තමයි අහන්න නියමිත වෙලා තිබුණේ. අද ඒ නිසා තමයි මේ ලහි ලහියේ මේක ඊයේ කළේ. හැබැයි මේ කලේ සම්පූර්ණයෙන් නීති විරෝධී ලෙස. ඒ හැරෙන්ට අපි මේක ඉතාමත් කනගාටුවෙන් ප්‍රකාශ කරන්නේ. ශ්‍රී ලංකා පොලිසිය කියන්නේ ඉතාමත් කීර්තිමත් ආයතනයක්. විශේෂයෙන්ම අද අපේ රටේ තියෙන තත්ත්වය ගැන සිතනකොට ශ්‍රී ලංකා පොලිසියට පැවරෙන්නේ අතිශයින් වැදගත් කාර්යභාරයක්. දැන් කාවද මේ පත් කරන්නේ එවන් කීර්තිමත් සංවිධානයක නායකයා හැටියට කාවද පත් කරන්නේ? ඒ පත් කරන පුද්ගලයා සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවේ ඉහළම අධිකරණය වන ශ්‍රේෂ්ඨාධිකරණය මොකද්ද ප්‍රකාශ කළා තිබෙන්නේ? ශ්‍රී ලංකා ශ්‍රේෂ්ඨාධිකරණය උච්චතම මුදුන් මල්කඩ අපේ අධිකරණය ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රකාශ කළා තිබෙනවා මේ නිලධාරියා මේ රටේ පුරවැසියන්ට වද හිංසා පනවලා තියෙනවා කියලා. වද හිංසා කළා තියෙනවා. මේ ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු තියෙනවා. එතුමා වද හිංසා කළා. ඒකට සාක්ෂි තියෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ නිගමනය කරනවා මේ පුද්ගලයා ඒ නඩුව පවරපු පුද්ගලයන්ට වද හිංසා කළා කියලා. ඒ සම්බන්ධයෙන් ලක්ෂ 5ක් වන්දි ගෙවන්නේ කියලා දේශබන්දු තෙන්නකෝන් මැතිතුමාට ශ්‍රී ලංකා ශ්‍රේෂ්ඨාධිකරණයේ නියෝග කළා. ශ්‍රේෂ්ඨාධිකරණය එතනින් නැවතුනේ නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වා මේ පුද්ගලයාට විරුද්ධව විනය පියවර ගන්නයි කිව්වා. විනය පියවර ගන්නයි කියලා මේ රටේ ඉහළම උසාවිය ප්‍රකාශ කළා. දැන් ඒ විදිය පුද්ගලයෙක් තමයි ශ්‍රී ලංකා පොලිසියේ නායකයා හැටියට පත් කරන්නේ. මේක කිසියත් අදහා ගන්න බැරි තත්ත්වයක්. ප්‍රජාතන්ත්‍රවාදී ලෝකයේ කිසිම තැනක කිසිම රටක වෙන දෙයක් නෙවෙයි.
ශ්‍රී ලංකා පොලිසියට තියෙනවා ඉතිහාසයක් 1866 සිට. 1866 සිට. අද ශ්‍රී ලංකා පොලිසියේ ඉන්නවා නිලධාරීන් 91500ක් විතර. පොලිස් කොන්ස්ටාපල්වරයෙකුට විරුද්ධව. මෙහෙම තීන්දුවක් දුන්නා නම් ශ්‍රී ලංකා ශ්‍රේෂ්ඨ අධිකරණය මේ රටේ මිනිසුන්ට වද හිංසා කළා. ලක්ෂ 5ක් වන්දි හැටියට ගෙවන්නයි කියලා නියෝග කරනවා. විනය පියවර ගන්නයි කියලා නියෝග කරනවා. එහෙනම් ඊළඟ දවසේම අනිවාර්යෙන් ඒ පොලිස් නිලධාරියාගේ නිලකාරයන් අත්හිටවනවා, වැඩ තහනම් කරනවා. හැබැයි මෙතන උනේ මොකද්ද? එහෙම පුද්ගලයෙක්ව උසස්ම නිලයට පත් කරනවා ශ්‍රී ලංකා පොලිසිය. මීට වඩා විකෘතියක් අපිට හිතන්න පුළුවන්ද? මොකද මේකේ ප්‍රතිඵලය? අපේ රට තුල පමණක් නෙවෙයි ලෝකයේ ඉදිරියේ සම්පූර්ණ පොලිසිය අතිවිශාල නිග්‍රහයකට ලක් වෙනවා. ඊටමත් කනගාටුදායක තත්ත්වයක්. ඇයි මෙහෙම වෙන්නේ? එක හේතුවක් නිසා. වෙන කිසිම රටක මේක වෙනවා නෙවෙයි. වෙනවා කියලා හිතන්නත් බෑ. එහෙනම් අපේ රටේ පමණක් ඇයි මේ විදිය අසමාන්‍ය අද්විතීය දෙයක් සිදුවන්නේ මොන හේතුවක් නිසාද? අපේ රටේ ජන මතයක් නැති නිසා. ජන මතයක් තියෙන කිසිම රටක මෙහෙම දෙයක් සිදුවන්නේ නැහැ. අපේ රටේ අවාසනාවන්ත දායක තත්වය තමයි අපි ඕනෑම දෙයක් පිළිගන්නවා, ඕනෑම දෙයකට හිස නමනවා. අපේ කියලා නිශ්චිත ස්ථාවරයක් අපි ඉදිරිපත් කරන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ විදිය සෝචනීය අද්විතීය දේවල් අපේ රටේ සිද්ධ වෙන්නේ. එතකොට අපි මේ පත්වීම පිළිගන්නේ මේක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අපේ නීතියට පටහැනි පත්වීමක්. ඒ සම්බන්ධයෙන් අවශ්‍ය අපි ක්‍රියාමාර්ග ගන්නවා ශ්‍රී ලංකා අධිකරණයේ ඉදිරියේ. ඒ වැඩ කටයුතු අපි ඉතාමත් ඉක්මනින් ආරම්භ කිරීමට බලාපොරොත්තු වෙනවා. Yesterday, the government announced the appointment of Mr. Deshabandhu Tenakon as the Inspector General of Police of Sri Lanka. This is an appointment that has to be made by His Excellency, the President of Sri Lanka. But the appointment cannot be made without the approval of the Constitutional Council. In terms of binding provisions contained in the Sri Lankan Constitution, the approval by the Constitutional Council is absolutely necessary for this appointment to be made. It is a condition precedent. It is an essential condition. The Constitutional Council must approve. The Constitutional Council met yesterday. In order to approve the appointment of Mr. Deshabandhu Tenakon as the Inspector General of Police, 5 votes are necessary. 5 votes are necessary in the Constitutional Council. This is how the voting went. There were 4 votes in favor, 2 votes against, and 2 members representing civil society were not present. So that means there were only 4 votes in favor of this appointment. 1 short, 5 votes are required. How was the 5th vote obtained? That was the vote of the Speaker, who was presiding at the meeting of the Constitutional Council. The Speaker voted in favor of this proposal, and that is how 5 votes were obtained. But the Speaker had absolutely no right to vote on this occasion. That is an invalid vote. It is not a vote which has any legality at all. This is because the relevant provision of the Constitution is crystal clear. There is not a shadow of doubt. This is the relevant section of the Sri Lankan Constitution. This is Article 41E, paragraph 5, which declares, the chairman or other member presiding shall not have an original vote, but in the event of an equality of votes on any question for decision at any meeting of the council, the chairman or other member presiding at such meeting
shall have a casting vote. So the legal position is very clear. The Speaker does not have an original vote. He can't vote in the first round at all. It is only in the event of an equality of votes, equal number of votes for and against. It is only in that special situation that the Speaker can vote. In other words, it is a casting vote that he has. It is not an original vote. He does not have an original vote because it is specifically so declared in this provision of the Constitution. The Speaker, however, exercised or purported to exercise an original vote in flagrant violation of the Constitution of this country. That vote has no validity, it has no meaning, it has no recognition in the eyes of the law at all. The President cannot make this appointment without the approval of the Constitutional Council. The Constitutional Council is deemed to have approved only if there are 5 votes in favor. 5 votes were not there, only 4 votes. The 5th vote was that of the Speaker, who did not have any legal entitlement to vote. So it is an invalid vote from the very beginning. Then there is another person, apart from the Speaker, there is one other person who acted in violation of the Constitution. The Speaker's conduct was totally unconstitutional. It was a conscious, deliberate violation of the Sri Lankan Constitution. But he is not the only person who contravened the Constitution. There is one other person who did that. And that is the Secretary to the Constitutional Council. It is the Secretary to the Constitutional Council who communicated to the Secretary to the President, Mr. Samagi, the decision of the Constitutional Council. That is, the Secretary to the Constitutional Council informed the Presidential Secretariat that the Constitutional Council had approved the President's proposal for the appointment of Mr. Deshabandhu Tenakun as the Inspector General of Police. That is not correct. There was no approval given. So the communication by the Secretary to the Constitutional Council to the Secretary to the President was wrong. It was erroneous. It was unconstitutional. He told the Presidential Secretariat that approval had been given when in fact and in law approval had not been given. So just as the Speaker acted in violation of the Constitution, so did the Secretary to the Constitutional Council. Now the question arises why all this was so hastily done yesterday. There's a reason for that. Today the Supreme Court was due to hear a number of fundamental rights applications which had been filed by civil society organizations against the appointment or the proposed appointment of Mr. Deshabandhu Tenakun as the Inspector General of Police. So these cases were coming up for hearing before the Supreme Court today. This was why these proceedings, the Constitutional Council was convened, all of this was rushed yesterday, and that is the reason for this undue haste. Now, we would like to make this comment not in anger but in profound sorrow. The highest court in this country, the Supreme Court, has pronounced a judgment with regard to the behavior of Mr. Deshabandhu Tenakun. In a fundamental rights application, the Supreme Court held that Mr. Tenakun has committed torture. Torture is one of the most heinous offenses under the laws of this country as well as in international. Torture. He has tortured the citizens of this country. The police are there to protect the citizens of this country, not to torture them. So the Supreme Court held in a fundamental rights application that Mr. Deshabandhu Tenakun was guilty of torture. And the Supreme Court, the highest court in this country, ordered Mr. Tenakun to pay 500,000 rupees in damages to the petitioners. The Supreme Court also ordered that disciplinary proceedings be instituted against Mr. Deshabandhu Tenakun. Now, this is the person who is now elevated to the highest position in the Sri Lankan police. One cannot imagine a greater caricature
The Sri Lankan police is a prestigious institution which has a long and distinguished history, which goes back to 1866. Today there are approximately 91,500 members of the Sri Lankan police force. If a humble member of the force, a constable, were to have a judgment of this kind entered against him, finding that he has tortured citizens of this country, ordered to pay damages, disciplinary proceedings to be initiated against such an officer, what would happen the very next day? His work would be suspended. In contrast here, there is no punishment, there is the highest reward that can possibly be conferred on a member of the police force because he is appointed to the highest position in the Sri Lankan police. So this is an intolerable denigration of the police force in this country. It lowers the stature, the self-respect, the esteem of the police force both within this country. GL පිරිස් මැතිතුමනි සුබදාසනක් වේවා. අද වන විට මේ රටේ ජනාධිපතිවරයාත් කතානායකවරයාත් නීතියට පටහැනිව අවනීතිකව කටයුතු කරන වකවානුවකට ඇවිල්ලා. මේ සම්බන්ධව කතානායකවරයාට විරුද්ධව විශ්වාසභංග යෝජනාවක් ගෙනීමට දැන් කටයුතු කරමින් පවතිනවා. විපක්ෂයේ සියලුම පක්ෂවල සහයෝගයෙන් අපි මේ කටයුත්ත කරන්නේ. අපි දන්නා මාර්ගගත පනත යටතේ ඔන්ලයින් බිල් එක යටතේ ශ්‍රේෂ්ඨ අධිකරණ දුන්න තීන්දුවක් කතානායකවරයා ක්‍රියාත්මක කළා නැහැ. එදා ඒ පනතේ වගන්ති 57න් 35ක් සංශෝධනය කරන ලෙස ශ්‍රේෂ්ඨ අධිකරණයේ තීන්දුවක් දීලා තියෙනවා. කතානායකවරයා මේවා කොටසක් සංශෝධනය ලක් නොකර මේ ශ්‍රේෂ්ඨ අධිකරණ තීන්දුවට පිටුපාලා තියෙනවා. එතුමා මොනවද කියන්නේ? එතුමා නිදහසට කරුණු කියන්නේ නීතිපතිවරයා මට උපදෙස් දුන්නා. නීතිපතිවරයා කියන්නේ රජයේ නීතිඥයා. ශ්‍රේෂ්ඨ අධිකරණ කියන්නේ ඉහළින් තියෙන එක. කතානායකවරයා නීතිඥයෙක් විදිහට දන්නේ ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් දුන්න තීන්දුවක් නීතිපතිවරයාට වෙනස් කරන්න බෑ කියලා. මේ සම්බන්ධව අපි කතානායකවරයාට විරුද්ධව විශ්වාසභංග යෝජනාවක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම ඊයේ වන විට ව්‍යවස්ථාදායක සභාවේ තියෙන බලතල උල්ලංඝනය කරමින් කතානායකවරයා ඒ වගේම ව්‍යවස්ථාදායක සභාවේ ලේකම්වරයා පොලිස්පතිවරයා පත් කිරීම සම්බන්ධව තීරණයක් දීලා තියෙනවා. මහාචාර්ය ජී.එල්. පීරිස් මැතිතුමා කිව්වා ව්‍යවස්ථාවෙන් ඒකට තියෙන ප්‍රතිපාදන තියෙන ආකාරය තීරක ඡන්දයක් පමණක් තියෙද්දි ඡන්දයක් දාලා මේ පොලිස්පතිවරයා පත් කළා තියෙනවා. පොලිස්පතිවරයාට විරුද්ධව ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් තීන්දුවක් දීලා තියෙද්දි දඩ ගහලා තියෙද්දි තමයි පොලිස්පතිවරයා පත් කරන්නේ. රටේ සාමය හා නීතිය පවත්වාගෙන යෑමේ පළවෙනි කාර්යභාරය කරන්නේ පොලිස් දෙපාර්තමේන්තුව. ඒකේ ප්‍රධානියා පොලිස්පතිවරයා. ඉතින් පොලිස්පතිවරයා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට විරුද්ධව නීතියට විරුද්ධව කටයුතු කරපු අය පොලිස්පති කරාම මේ රටේ නීතිය ක්‍රියාත්මක කිරීමේ ආයතනයෙන් අපිට ජනතාවට ලැබෙන සාධාරණය මොකද්ද? අද වන විට මේ රටේ ජනාධිපතිවරයාත් කතානායකවරයාත් මේ රටේ ව්‍යවස්ථාව උල්ලංඝනය කරමින් අනීතිකව කටයුතු කරන ආකාරය. ජනාධිපතිවරයා මහජන මතයකින් ආපු ජනාධිපතිවරයෙක් නෙවෙයි. මට මතකයි තුමා පත් වුණ ගමන් අරගල භූමියේ ප්‍රජාතන්ත්‍රවාදීව කටයුතු කරපු තරුණියන් පළවා හැරපෙටි. ඒකේ මේ පොලිස්පතිවරයාත් ඉන්නවා අපි දැක්කා. අපි සමගි ජන බලවේගයේ විදියට මේ රටේ බදු බරට වැට්ටකට ජනතාව තුළ තියෙන පීඩනයට විරුද්ධව ප්‍රජාතන්ත්‍රවාදී උද්ඝෝෂණය කරද්දී පොලිස්පතිවරයා අණ කරලා තියෙනවා මේකට පහර දෙන්න. අපේ 10 දෙනෙක් තුවාල වුණා
ප්‍රජාතන්ත්‍රවාදීව විරෝධය පත් කරන්න ගිය මේ රටේ පුරවැසියන් එක්කෙනෙක්ගේ දත් කීපයක් නැති වුණා. තව එක්කෙනෙක්ගේ ඇහැ නැති වුණා. මගේ පොලිසියේ රාලහාමි කෙනෙක්ගේ ඔලුක පැල්ලෝ මේ 10කට වැඩි අපිට වාර්තා වෙලා තියෙන විදිහට තුවාල ලැබලා තියෙනවා. මේ සම්බන්ධවත් අපි අධිකරණයේ නඩුවක් ගොනු කරනවා. දැන්ටමත් උපදෙස් දීලා තියෙනවා අපි නීතිඥයින්ට. මම හිතන්නේ මෙවැනි පොලිස්පතිවරයෙක් තමයි වැඩ බලපු කෙනෙක් තමයි දැන් පොලිස්පතිවරයා විදියට පත් කරන්නේ. තව කාරණා කීපයක් තියෙනවා. පාස්කු ඉරිදා කොමිසමනුත් මෙයාට චෝදනා එල්ලලා තියෙනවා. අපි එහෙමනම් අපි කියනවා මේ රටේ නීතිය හසුරුවන නීතිය හා සාමයගෙන ඒ ප්‍රධානියා ශ්‍රී ලංකා පොලිසිය ප්‍රධානියා නීතිගරුක චෝදනාවට ලක් නොවන අයෙක් විය යුතුයි. අපි මේ පොලිස්පතිවරයා පත් කිරීම සම්බන්ධව සමගි ජන බලවේගයේ විරෝධය ඒ වගේම අපේ ඒ සම්බන්ධව අපි විරුද්ධත්වය ප්‍රකාශ කරමින් පාර්ලිමේන්තුවේ කටයුතු කරන බවත් නීති අනුව කටයුතු කරන බවත් ප්‍රකාශ කරනවා. මොකද තියෙනවා? වරද්දක් නෙවෙයි කරලා තියෙන මොකද මූලික අයිතිවාසිකම් උල්ලංඝනය කරපු පුද්ගලෙක් තමයි වැඩ බලපු පොලිස්පතිතුමා. ඒකෝට එහෙම කෙනෙක් පත් කරන ව්‍යවස්ථාවේ සභාවක් තීන්දුවක් ගත්තා නම් පක්ෂ ඡන්ද කීපයක් ගන්නවා ඒ වරද්දක් නෙවෙයි. ඔය වැරද්ද දෙකක් කරලා තියෙනවා. එකක් තමයි වෙනි පුජ්‍යලේ පත් කිරීම. දෙවෙනි කාරණේ තමයි ව්‍යවස්ථාදායක සභාවේ මෙවන තීරණයකට ඡන්ද 5ක් අවශ්‍යයි. ඡන්ද 4යි ලැබිලා තියෙන්නේ. කතානායකවරයාට තියෙන තීරක ඡන්දේ විතරයි. එතුමත් ව්‍යවස්ථාව උල්ලංඝනය කළා. ව්‍යවස්ථාදායක සභාව කියන්නේ මේ රටේ උඩින්ම තියෙන එක. ආයතනයක්. ඉතින් මේ විදිහට කටයුතු කිරීම රටේ අනාගතයක ප්‍රජාතන්ත්‍රවාදය ගැන විශාල ප්‍රශ්නයක් අභියෝගයක්. කතානායකලා තීන්දුව කරලා දන්නේ නැහැ නේද? ඒක හතරක් අපසෝ ලැබුණා. ආපු දෙන්නේ නැති අනිත් දෙන්නත් එක විතරම මේ විපක්ෂ ඡන්ද 4යි කියලා තීරණය කරන ඡන්ද එහෙම තීරණය කරන්න බෑනේ. කොයිවත් පැමිණින්නේ නැති එක්කෙනෙක් ගැන තීරණය කරන්න බෑනේ. යා කොහෙට දෙයිද දන්නේ නැහැ. පක්ෂ දෙනවද විපක්ෂ දෙනවද? මොකද පැහැදිලි එක සමාන ඡන්ද සංඛ්‍යාවක් තියෙනෝනේ දෙපැත්තට. එක සමාන. ඒතකොට තමයි කතානායකතුමාට තීරක ඡන්දය දෙන්න වෙන කිසිම අවස්ථාවකදී දෙන්න බෑ කියලා ආණ්ඩුවේ අවස්ථාවක් මොකක්ද පැහැදිලි. ඒ නිසා එතුමා ශ්‍රේතන ආණ්ඩුවක ආණ්ඩුවේ අවස්ථාව උල්ලංඝනය කළා. ඒ ගැන වචන දෙකක් නැහැ. ඒ තීරක ඡන්දය දුන්නත් අතන 4ක් තියෙනවා නම් ඒක අනුමත වෙන්නේ නෑ. ඒ මොකද අවම 5ක් තියෙන්න ඕන. ව්‍යවස්ථා 5ක් නැත්තම් විවස්ථා සභාවේ අනුමැතිය ලැබුණා කියලා කියන්න බෑ. 5ක් අවශ්‍යයි. ඒ නිසා තමයි කතානායකතුමා වැරදි විදිහට ඡන්දය පාවිච්චි කළා 4 5කදී. 4යි තිබුණේ 5ක් තිබුණේ නෑ. කතානායකතුමාගේ ඡන්දය ගණන් ගන්න බෑ. ඒක නීති විරෝධී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා විරෝධී ඡන්දයක්. සාමාන්‍ය පාර්ලිමේන්තු මහා ලේකම්වරයෙක් ඒ වගේම ව්‍යවස්ථා සභාවේ ලේකම්වරයෙක් නීතිය දැනගන්න ඕන. නීතිය අනුව කොහොමද කටයුතු කරන්න කියලා. දේශපාලඥයා කරන වැරදි පෙන්වලා දෙන්න ඕන. අපි දැක්කේ නෑ මෑතකදී එහෙම කටයුතු සිදු කරනවා. එහෙනම් ව්‍යවස්ථාදායක සභාවේ ලේකම්වරයාත් මෙතන විශාල වැරද්දක් කළා තියෙනවා. ඒ සම්බන්ධවත් අවශ්‍ය කටයුතු අපි කරනවා. දැන් අනිත් දෙන්නේ නොපැමිණීම ඒක සැලසුම් සහගත නෑ ඒ අයට ඒ සිවිල් සමාජයෙන් ඉන්න දෙන්නෙක් නියෝජනය කරන දෙන්නෙක් ඒගොල්ලන්ට කැමති තීන්දුවක් ගන්න පුළුවන්. ඒගොල්ලෝ අපිත් එක්ක සම්බන්ධයක් නැහැ. දැන් මේ විදිහට ඉලක්ක ප්‍රශ්නයක් කරනවා. ඊට බෙම්රත් මන්ත්‍රීවරයා ඉල්ලා අස්තරලා තියෙනවා. කියන්නේ අධිපති වරණ අපේක්ෂකෙක් වෙන්න කියලා ඔබ හිතනවද නැත්නම් මෙහෙට එන්න කියලා හිතනවද? දන්නේ නැහැ. එතුමත්ගෙන් අහන්න ඕන බලන්න ඒක ගැන. හිතන හැටි නෑ මට ඒක හිතන්න බෑ. දැන් ඉතින් අපි සැලූන් දොරෙන් ඇතුළට ගොඩක් කට්ටිය එනවා දැන්. විවෘතයි. පිටට නේ ඇතුළට. දැන් මේ විදිහට විශ්වාස භංගයක් ගෙනවයි කියලා අරමුණු පැහැදිලි මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? බලාපොරොත්තු අනිවාර්යෙන් අපිට අයිතිය තියෙනවා විශ්වාස භංග යෝජනාවක් ගේන්න. මේක මුලින් ඉඳලා ගත්තොත් මේ ආණ්ඩුව පටන් ගත්තේ ඡන්ද 157කින්. ඒක 123 වුණා ජනාධිපති පත් කරගත්තේ 34ක් වුණා. ඊට පස්සේ එන්නේ නඩුල දැන් පහුගිය ඡන්ද විමසීමේදී ඡන්ද 113යි ආණ්ඩුවට ලැබුණේ. ඉතින් මේකත් කොහොම තීරණය වෙයිද දන්නේ නැහැ.
මම හිතන්නේ අපි ජාත්‍යන්තර සම්මුතියන්ට ජාත්‍යන්තර සම්ප්‍රදායන්ට එකඟව කටයුතු කරන රටක්. ඉතින් ඒ සම්ප්‍රදායන් ඒ සම්මුතියන් කඩ කරොත් අපි ඒක ගැන පැමිණිලි කරන්නත් ඕනේ. ඒගොල්ලත් ඒක ගැන හිතයි. අනිවාර්යයෙන් මේකත් අමුණන්න එපා ඒකට. අමුණන කටයුතු. මේ කාරණෙත් එක්ක මම හිතන කාරණා තියෙනවා සියල්ල දාන්න එපා. එකක් විතරක් දාලා වැඩක් නැහැ නේ. කතානායකවරයාත් මම දැක්කේ මම පාර්ලිමේන්තු 9ක හිටියා. මේ වගේ කටයුතු කරන කතානායකවරයෙක් මම දැක්කේ නැහැ. කතානායකවරයෙක් වත් කරන්න ඔබතුමාලා අත ඉස්සුවනේ. විශ්වාස භංගයට විරුද්ධව තමයි ඡන්දය දුන්නා. කතානායකවරයාට උසපුවා අතම විශ්වාස භංගයට නෑ එතුමා දන්නේ නැහැනේ කතානායකවරයා පත් කරද්දි මෙයා මේ වගේ කෙනෙක් කියලා. නෑ අපි හීනකින්වත් හිතුවේ නෑ කතානායකතුමා මේකට ඇසුරේ කියලා. කතානායකතුමාගේ වගකීම තමයි පාර්ලිමේන්තුවේ වරප්‍රසාද වෙනුවෙන් පෙනී සිටින. කතානායකතුමා කියන්නේ ආණ්ඩු පක්ෂයේ කතානායකතුමා නෙවෙයි. කතානායකතුමා කියන්නේ පාර්ලිමේන්තුවේ කතානායකතුමා. සියලුම മന്ത്രിවරුන්ගේ වරප්‍රසාද අයිතිවාසිකම් සුරක්ෂිත කිරීමේ වගකීම බාරගත් පුද්ගලයා තමයි කතානායකතුමා. කතානායකතුමා අද හැසිරෙන්නේ විධායකයේ නියෝජිතෙක් විදිහට. ඒ තාමත් පැහැදිලි. ඊට වඩා දැන් ඊයේ වෙච්ච දෙයට වඩා පැහැදිලි නිදර්ශනයක් නෑ. ඒක ගැන අපි උගත් අහනවා. අපිට අපේක්ෂා කරන්න බෑනේ කෙනෙක් කොයි විදිහට හැසිරෙන්නේ. ඒක නේද ආන්තේ කියන්නේ. කිසිම පුද්ගලයෙක් ප්‍රශ්නයක් නෑ. එතුමා අපේ මිත්‍රයෙක්. අපේ මිත්‍රයෙක්. ඒක කිසිම පුද්ගලික විවේචනයක් නෙමෙයි. හැබැයි එතුමාගේ ක්‍රියාපරිපාටිය නිසා පාර්ලිමේන්තුව සෑහළු. පාර්ලිමේන්තුවේ ගෞරව නාමයට විශාල කැලලක්. ඒ නිසා තමයි අපි මේ විවරණය. අපි දැක්කා කතානායකවරු කීප දෙනෙක් කටයුතු කරන ආකාරය. මොහොමඩ් කතානායකතුමා, බාකිර් මාකර් කතානායකතුමා, ඒ වගේම කරු ජයසූරිය කතානායකතුමා, චමල් රාජපක්ෂ කතානායකතුමා, කේ.වී. රත්නායක කතානායකතුමා මේගොල්ලෝ පක්ෂ නියෝජනය කරමින් පාර්ලිමේන්තුවට ආවට ස්වාධීනව ඒ පුටුවේ ඉඳලා කටයුතු කරනවා. මෙතුමාව මෙහෙවන්නේ පාර්ලිමේන්තුවේ ඉන්න සමහර දඩබ්බර മന്ത്രിවරු. අපි දැකලා තියෙනවා එතුමාට සිග්නල් එක දෙනවා මේක කරන්න කියලා. බලන්න අපි ඡන්දයක් කිව්වම කතානායකතුමාගෙන් පනතකට කතානායකතුමා එළියට ඇවිල්ලා කියන මට ඇහුන්නේ නැහැ කියපෙක් කියලා. දැන් ඔන්ලයින් බිල් එකක් අධිකරණ ශ්‍රේෂ්ඨ අධිකරණ දුන්න තීන්දුවට පටහැන්න දුන්න කතානායකතුමා. ඔව්. ඊයේ දිනෙත් කරලා උඩ කණුත් ගොඩක් ගලනවා. මේ තත්ත්වය තුළ ඉදිරි මාස කිහිපයක් පාර්ලිමේන්තු මොන වගේ තත්ත්වයක් වෙයිද? ඒක නිසා තමයි අපිට ඒ සම්බන්ධව සාධාරණය ඉෂ්ට කරන්න කියලා අපි අධිකරණයට යන්නේ. අධිකරණයට යන්නේ ඒ වගේම පාර්ලිමේන්තුවට මේ කාරණා ඉදිරිපත් කරන්න.